කොවිඩ් වසංගතය නිසාම සියලු දෙනාගේ සාකච්ඡාවට බඳුන් වී ඇති මාතෘකාවක් තමයි ප්‍රතිශක්තිකරණය වර්ධනය කරගන්න ආකාරය. ප්‍රතිශක්තිකරණය වැඩි කරගැන විවිධ ඖෂධ සහ ආහාර මේ දවස්වල වෙළඳ පොලේ ඉහළ ඉල්ලුමක් පවතිනවා. ඒ නිසාද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබගේ ප්‍රතිශක්තිකරණය වැඩි කර ගැනීමට ගත යුතු ආහාර සහ කළ යුතු දේවල් කිහිපයක් ගැනයි. පුද්ගලෙක් වයසට යාමත් සමග ලෙඩ රෝගවලට ඔරොත්තු දීමේ හැකියාව අඩු වෙනවා. එනම් වයස යනු අපගේ ප්‍රතිශක්තිකරණය දුර්වල කරන එක් සාධකයක්. එලෙසම පරිසර දූෂණය, මත්පැන්, දුම්පානය, අධික ස්ථූල භාවය සහ නිදන්ගත රෝග වගේම දීර්ඝ කාලයක් තිස්සේ පවතින මානසික ආතතියත් ප්‍රතිශක්තිකරණ පද්ධතිය අඩපණ කිරීමට හේතු වෙනවා. නිසා මේ වසංගත කාලයේදී ඔබගේ මානසික සුවතාවේ ඉතා ඉහළ මට්ටමක පවත්වාගෙන යාම වැදගත් වෙනවා. ඔබගේ සතුටු හැඟීම් උද්දීපනය කළ හැකි ක්‍රියාපිළිවෙත් අනුගමනය කිරීම ඉතා වැදගත්. ඒ වගේම නිින්ද යනු මෙහි වැදගත්ම සාධකයක්. දිනකට පැය 7-8ක් පමණ නොකැඩුණු සුවදායී නිින්දක් ලබා ගැනීමෙන් ඔබගේ ශරීරය නැවත යථා තත්ත්වයට පත්වීම විවේක ගැන්වීම සිදුවනවා. මන්ද පෝෂණ තත්ත්වයන් සහ සමබල ආහාර වේලක් නොගැනීම අපට තිබෙන රෝගී තත්ත්වයන් වැඩි කිරීමට දායක වෙනවා. එම නිසා සියලු පෝෂක කොටස් වලින් සමන්විත නිසි පෝෂදාහී ආහාර අනුභවයෙන් ප්‍රතිශක්තිකරණය ඉහළ නැංවෙනවා. අධික සීනි සහිත ආහාර, අධික පිෂ්ඨය සහිත ආහාර සහ කෘත්‍රිම ආහාර ඔබගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය අඩපණ කරන නිසා ඒවා සීමා කිරීමත් ඉතා වැදගත්. දැන් අපි බලමු ඔබගේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය ඉහළ නැංවීමට බලපාන ආහාර මොනවද කියලා. 1. මුං ඇට. ප්‍රබල ප්‍රතිඔක්සිකාරක ඇති මුං ඇටවල ඔබගේ ශරීරයේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීමට අවශ්‍ය ප්‍රෝටීන්, විටමින් B6, සින්ක්, අයන්, සෙලිනියම් ඇතුළු බොහෝ සංඝටකයන් අඩංගු වෙනවා. මුං ඇට නිතර භාවිතයෙන් ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීමට අමතරව ආහාර ජීර්ණය පහසු කිරීම, සිරුරේ බර අඩු කිරීම, රුධිරයේ කොලෙස්ටරෝල් මට්ටම සහ සීනි මට්ටම පාලනය කිරීම සහ හෘදේ ක්‍රියාකාරීත්වයටද වැදගත් වෙනවා. අංක 2. පැංගිරි කුලයේ පළතුරු. දෙහි, දොඩම්, ලෙමන්, නාරං ඇතුළු පැංගිරි කුලේ ශාකවල ප්‍රබල ප්‍රතිඔක්සිකාරක ඇතුළු විටමින් C බහුලව අඩංගු වෙනවා. එය අපගේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ සුදුරුදුරාණු නිෂ්පාදනය වේගවත් කිරීමට දායක වෙනවා. ඊට අමතරව මේවායේ අඩංගු විටමින් B, පොස්පරස්, පොටෑසියම්, මැග්නීසියම් සහ කොපර් වැනි සංඝටක මගින් ඔබගේ ආහාර ජීර්ණය ක්‍රමවත් කිරීම, කොලෙස්ටරෝල් හා වකුගඩු ආසාදනයන් පාලනය කිරීමත් සිදු කරනු ලබනවා. අංක 3. කොත්තමල්ලි. විටමින් A, විටමින් C, විටමින් E, විටමින් B6, සින්ක්, ෆෝලේට්, අයන් වැනි ශරීරයේ ප්‍රතිශක්තිකරණයට බලපාන විශාල සංඝටක ප්‍රමාණයක් ඇති කොත්තමල්ලි මගින් රුධිරගත සීනි මට්ටම, රුධිර පීඩනය පාලනය කරනු ලබනවා. මතක ශක්තිය වර්ධනය කිරීම සහ සම පැහැපත් කිරීමටද දායක වෙනවා. 4. රතු බෙල් පෙපර්. රතු බෙල් පෙපර් මගින් ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීමට අමතරව ඇස්වල පෙනීමේ දුර්වලතා නැති කරනවා. රක්තහීනතාවයේ අවදානම අඩු කිරීම වැනි කාර්යයන්ද සිදු කරනු ලබනවා. අංක 5. ඉඟුරු. ඈත අතීතයේ සිටම අපේ ගෘහණියන් ආහාර සකස් කිරීමේදී භාවිතා කළ කුළුබඩුවක් තමයි මේ ඉඟුරු. සෝත්‍රෝට් ලෙස හැඳින්වෙන උගුර ආසාදන තත්ත්වයන් වළක්වා ගැනීමටත් ඇඟපත වේදනාව අවම කිරීම, රුධිරගත කොලෙස්ටරෝල් මට්ටම පහත හෙලීමටත් හැකි ඉඟුරුවල ජින්ජසෝල් කැප්සීසියන් නැමැති රසායන සංයෝගය ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය ඉහළ නැංවීමට භාවිතා වනවා. අංක 6. නිවිති. නිවිතිවල බහුල ලෙස විටමින් C අන්තර්ගත වන අතර ප්‍රතිඔක්සිකාරක බීටා කැරොටින් වැනි සංඝටක අන්තර්ගත වී පවතින නිසා
අපේ ඉමියුන් ෆංක්ෂන් එක එහෙමත් නැත්නම් ප්‍රතිශක්තිකරණ ක්‍රියාකාරීත්වය ඉහළ නංවා ගැනීමෙන් ආරක්ෂාකාරී කෘත්‍යයක් ඉටු කරනවා. නිවිති තන්තු බහුල ආහාරයක්. ඒ නිසා මලබද්ධය ඇතිවීම වැළකෙනවා. 7. යෝගට්. වෙළඳ පොලේ විවිධ වර්ගයේ රසකාරක සහ වර්ණකාරක සහිත යෝගට් වර්ග තිබුණත් ප්‍රතිශක්තිකරණය ඉහළ නැංවා ගැනීමට අපි භාවිතා කළ යුත්තේ එවැනි කෘත්‍රිම රසායනිකයන් අඩංගු නොවන විටමින් D බහුල ඕගනික් යෝගට්. අංක 8. නට්ස් වර්ග. ආමන්ඩ්, කජු, රටකජු වැනි නට්ස් වර්ගවල අඩංගු විටමින් E මේද ද්‍රාව්‍ය විටමින් වර්ගයක්. එමගින් ශරීරයට හිතකර මේද අම්ල ලැබීමෙන් ඒවා විටමින් E සමග දියවි ශරීරයට අවශෝෂණය වේගවත් වනවා. එනිසා මේ නට්ස් වර්ග ඔබට ආහාරවේල් අතර භාවිතා කළ හැකි හොඳ කෙටි ආහාරයක් ලෙස හඳුන්වන්නට පුළුවන්. 9. කහ. කහවල අන්තර්ගත වන කර්කියුමින් නැමැති රසායනිකය මගින් අපගේ ශරීරයේ මාංශපේශී වලට හානි සිදුවීම වළක්වා ගනිමින් දේහයේ බාහිර වශයෙන් ඇතුළු වන විස බීජ විනාශ කරමින් අපගේ දේහයට ආරක්ෂා වීමට කහ පරිභෝජනය ඉතා වැදගත් වනවා. ඉතින් මේ වගේ වීඩියෝස් තව බලන්න ඕන නම් අපේ YouTube channel එක අදම subscribe කරන්න. notification ලබා ගැනීමට bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.